ජෙසු පිහිටයි. උත්තානේ කිතු සමිදරුවාන. උත්තානේ කිතු සමිදුන් හැයි අපි මෙනෙහි කරන්නට ඕන. අපේ කතෝලික දහමේ අපේ අර්ථය, අපේ අරය, අපේ තියෙන හැමදේම, හැම ඉගැන්වීමක්ම සම්පූර්ණත්වයට පත් කරන්නේ උත්තානේ කිතු සමිදුන්මයි. උත්තානේ කිතු සමිදුන්ගේ බලය අපි පුරා අපේ ජීවිතයේ පුරාවටම එක ඇතුල් වෙනවා. ක්‍රිස්තුස් වහන්සේගේ ජීවිතය හරි ලස්සනයි. ඇයි ඒ? උන්වහන්සේගේ ජීවිතය හරි හැඩතල ගොඩාක් තියෙනවා. ඒකාකාරී නැහැ. නිකන් ඒක නිකන් එක පාරක් වගේ නෙමෙයි. ඒක නිකන් ලස්සනට අතු විහිදිලා ගිහිල්ලා තියෙන එක. හරි ලස්සන හැඩතල තියෙනවා. බලන්න ලස්සනයි. නිකන් අර පොල් ගහක් වගේ නෙමෙයි. ඒක නිකන් අතු ගිහින් ලස්සනට කඳක්. ඒක බලන්න පුළුවන්. ඒක විඳින්න පුළුවන්. ඒකේ ලස්සන ලස්සන පාටවල් තියෙනවා. ඇයි මං එහෙම කියන්නේ? ක්‍රිස්තුස් වහන්සේ සාමාන්‍ය විදියට අම්ම කෙනෙක්ගේ තාත්තා කෙනෙක්ගේ හුරතල් වෙච්ච ලදරුවෙක්. පුංචි බබෙක්. මේ ස්වභාවය ඇතුලේ තමන්ගේ දේවත්වයේ තිබ්බා. ක්‍රමක්‍රමයෙන් තමන්ව අවබෝධයට ගැනීමට තමන්ව සම්පූර්ණයෙන්ම නිදහස් කළා. අම්මා කෙනෙක්ටයි තාත්තා කෙනෙක්ටයි. මේ නිදහස් වීමත් එක්ක ක්‍රිස්තුස් වහන්සේ තමන්ගේ ප්‍රසිද්ධ ජීවිතයට එනකොට එතන හරි ලස්සන සිද්ධියක් තියෙනවා. එතන ලස්සන හැඩතලයක් තියෙනවා. පළවෙනි පාරට ස්වර්ගයේ විවර වෙලා කියනවා, මෙමාගේ ප්‍රියාදර පුත්‍රයානෝය කියලා කියනවා. ශුද්ධාත්මයන් වහන්සේ එනවා. මොකද්ද මේ සිද්ධිය? උන්වහන්සේ ගිහිල්ලා කරට කර හිට ගන්නවා පේලියට. සුදු මතයුතුමා කියනද කරට කර හිට ගන්නවා. ඇයි මේ හිටගන්නේ? පෞකාරයෝ අතර මම ඒ අයගේ ඇතුළට ගිහිල්ලා එයට සමානව මමත් ඒ අයත් එක්ක ගැටෙනවා. උරෙන් උර ගැටෙනවා. මේ ගමන ගිහින් නතර වෙන්නේ ජොර්දාන් ගඟ වතුර මැද්දේ. මේ ගඟේ වතුර මැද්දේ ක්‍රිස්තුස් වහන්සේ ජලයට එබෙනවා. උන්වහන්සේ නැවත නැගිටිනවා. මේ තමයි උන්වහන්සේ අපි අතරට ඇවිල්ලා, ඒක ලස්සන හැඩතලයක්, උන්වහන්සේ අපිත් එක්කම ගමනක් යනවා. ඒක හරියට ඔයයි මමයි ගිහිල්ලා සත්තු ඉන්න තැනක, අපි තුමුකෝ හරක් ඉන්න තැනක, නැත්නම් ඌරෝ ඉන්න තැනක, එහෙමත් නැත්නම් අපි හිතමු මාළි සත්තු ඉන්න තැනක අපි ඒ ෆාම් එක ඇතුලෙන් යනකොට අපි සාමාන්‍ය විදියට යනවා. කිසිම මේ ආවරණයක් කිසි දෙයක් නැහැ. එතකොට ඒ සත්තුන්ගේ මොන මොන හරි අපිට ගෑවෙන්න පුළුවන්. අපිට ගෑවෙනවා. ඊට පස්සේ නිකන් හරියට අපිත් නිකන් ඒ වගේ ගඳ අපිට අපේ ගාවත් තියෙනවා. ඒ ගඳ පොඩ්ඩක් තියෙනවා. ඒ ජරාව වැඩිලා තියෙනවා. ඊට පස්සේ අපි ගිහිල්ලා අපි හිතමු මේ සත්තුන්ව හොදන තැනකට යනවා. අපිත් ගිහිල්ලා හොද ගන්නවා. එතනදී අපි පවිත්‍ර වෙලා වෙනම ස්වභාවයකට එනවා. හා ඒ උදාහරණ එතනින් නතර කරන්න. නමුත් ක්‍රිස්තුස් වහන්සේ අපිත් එක්ක වෙනමම දෙයක් කළේ. අපේ ඇතුලේ තියෙන මැණිකක් තියෙනවා. අපේ ඇතුලේ තියෙනවා අමරණීයත්වයෙන් පිරිච්ච ආත්මයක්. ඒක දෙවියන්ට අයිති දෙයක්. මේ දේ ආරක්ෂා කරන්න ඕන නිසා මේ දේ අපිට නොපෙනෙන විදියට අපිව ආවරණය කරලා තියෙන සමහරක් අපේම ආකල්ප, ඒ වගේම අපිට බැඳිලා තියෙන දෝෂ ඉවත් කරන්න උන්වහන්සේ අපිත් එක්ක ගමනක් යනවා. මේ මිනිසුත් එක්ක ගමනක් ගිහිල්ලා ජොර්දාන් ගඟේදී උන්වහන්සේ පෙන්නනවා, මම ඔබේ හැම තුවාලයක්ම මගේ ඇඟට අරගෙන, ඔබේ හැම ක්ලේශයක්ම මගේ ඇඟට අරගෙන මම පවිත්‍ර වීමකට ඇතුල් වෙනවා. ඒ පවිත්‍ර වීමේදී වේදනාව දැනෙන්නේ ඔබට නෙමෙයි, මට. නමුත් සුවය දැනෙන්නේ ඔබටයි. ඒ තමයි උත්ථානේ ශරීරයේ බලයේ අත්දැකීම. උත්ථානේ ශරීරය ක්‍රිස්තුස් වහන්සේ ඔප්පු කරනවා මේ ලෝකයේ කිසිම බලයකට මාව නතර කරන්න බැහැයි කියන හැඩතලය. හැබැයි ඒ හැඩතලයේ වික්‍රමාන්විත ජීවිත රටාව, ඒ ප්‍රීති ഘോഷාව සමරන්නේ අපි. අපි ජේසු ජීවත් වෙච්ච කාලේ ඉඳලා නැහැ. නමුත්
අවුරුදු ගානක ඉතිහාසයක් තියෙන ලස්සන ශුද්ධ වූ ස්වභාවක අපි ඉන්නේ. අපි ඒ උත්තානේ මංගල්‍යයේ සමරනවා. ඒක තමයි මේ ජයග්‍රහණය. මේ හැඩතලය හරි ලස්සනයි. ශුද්ධ පාවුලතුමාට අනුව අපි හැම කෙනෙක්ම ක්‍රිස්තු දේහය. ඒ නිසා අපි එකිනෙකට සම්බන්ධයි. බලන්න ලස්සන හැඩයක් තියෙනවා. මේ උත්තානේ ශරීරයත් එක්ක ජීවත් වෙන හැම මිනිස්සෙක්ම ඒ උන්වහන්සේගේ ජයග්‍රහණය ඒ වික්‍රමාන්විත භාවය පෙන්නනවා නම් ඔබ ඒ ශරීරයේ කොටසක්. ඒ ශරීරයේ හැඩතලවල ඉන්න එක කොටසක්. ඒ නිසා ඔබ ළඟ තියෙන හැඩතල හරි ලස්සනයි. ඒක උත්සාහනේ ජේසුට සම්බන්ධ වෙන්න ඕන හැඩතලයක් කරන්න. කොහොමද ඒක කරන්නේ? ක්‍රිස්තුස් වහන්සේ තමන්ගේ මේ ජොර්දාන් ගඟේ සිද්ධියත් එක්ක තමන්ගේ කාරණාව ලකුණක් විදියට පෙන්නවා. මේ ලකුණ හරි ලස්සනයි. සුද සුවිශේෂයේ විවිධාකාර තැන්වල පරිසිවරුන්ගේ විනයදරයන්ගේ කටවල් වලින් මෙනවා. මෙයා පෞකාරයන්ගේ මිත්‍රයෙක්. එයා ඇයි මේ පෞකාරයොත් එක්ක කෑම වළඳන්නේ? ඇයි මේ මිනිස්සට තේරෙන්නේ නැද්ද මේ පෞකාර ස්ත්‍රියක් කියලා? මේ කඳුළු වලින් මේ පාද තෙමන්නේ පෞකාර ස්ත්‍රියක් කියලා. මේ ආකාරයෙන් මේ මිනිස්සුන්ගේ මනස ඇතුලේ ක්‍රිස්තුස් වහන්සේ ගැන ප්‍රශ්න මතුවෙන්න ගත්තා. ඒ අය දකින හැඩයට වඩා ක්‍රිස්තුස් වහන්සේගේ විවිධාකාර හැඩතල තිබ්බා. දැන් අපි සමහරක් අයව හිතාගෙන ඉන්න විදි තියෙනවනේ. සරල උදාහරණයක් විදිහට අපි ගමු මෙහෙම. එක්තරා ආකාරයක ඔබ දැන් ඉස්සර කාලේ අම්මල තාත්තල හිතන හැඩතලයක් තියෙනවා. ඒ කියන්නේ ගැහණු දරුවෙක් වුණාම ඒගොල්ලෝ හැන්දෑවේ හයෙන් එහාට එළියට බහින්නේ නැහැ. ඒ අය වැඩි සබ්බෙට කැහැගාලා හිනා වෙන්නේ නැහැ. එම වුණොත් එම ගෙවල් වල ඉන්න වැඩිහිටියෝ බනිනවා. එහෙමකට අද අපි දකිනවා ඊට වඩා පොඩ්ඩක් සමාජයේ මේ හැඩතලේ වෙනස් වෙලා. ඒ අය බොහොම නිදහස්ව හැසිරෙනවා. ඒ අය රස්සාවලට යනවා, මහන්සි වෙනවා. ගැහණු දරු තරුණ තරුණිය ගොඩාක් වෙලාට වැඩ කරනවා. ඒ අය බොහොම විනෝදයෙන් ඉන්නවා. අද හිනාවෙන්න ඕන තරම් ක්‍රමවේද තියෙනවා. ඉතින් සමාජයේ අපි දකින ක්‍රමවේදය වෙනස් වෙලා තියෙනවා. ක්‍රිස්තුස් වහන්සේගේ චරිතය ගත්තාම ඒ කාලේ විදිහට ගුරුවරයෙක් විදිහට දැක්කේ. ඒක හරියට එතකොට එයාලා ඉන්න ඕන බොහොම අතේ දුරින් නේද, කාත් එක්ක වැඩි සම්බන්ධ සාතාවයන් කියන්නේ ඒක යන ප්‍රමාණයක් තියෙනවා. ඒ අයට සමහරක් දේවල් එක්ක ගනුදෙනු කිරීම ඒ තරම් නමට හොඳ නැහැ. මේ ආකාරයෙන් තියෙන මේ හැඩතලයේ ජේසු වෙනස්ම ආකාරයෙන් හිතන්නට සලස්වනවා අපිට සුදු බයිබලයේ ඇතුලේ. ඒ නිසා ඒ මිනිස්සු මොකද කළේ? ක්‍රිස්තුස් වහන්සේගේ චරිතයට මේ දුර්වල චරිත එකතු කළේ නැහැ. මේ දුර්වල චරිතවලට ක්‍රිස්තුස් වහන්සේව එකතු කරා. ඒකයි ක්‍රිස්තුස් වහන්සේ කියන්නේ ජුවාම් නම් කමින් බොමින් ආවා. ඔහුට මෙස් යකෙක් වැහිලයි කියලායි කිව්වේ. මේ ජුවාන් කන්නේ බොන්නේ නැතුව ආව සමාවෙන්න. කන්නේ බොන්නේ නැතුව ආව. මොහුට යකෙක් ආවේස වෙලා කියලා ගුවා. නමුත් මනුෂ්‍ය පුත්‍රයාණු කමින් බොමින් එනකොට කියනවා මොහු මේ පෞකාරයන්ගේ යහළුවෙක්. මොහු බේබද්දෙක්. මේ ආකාරයෙන් ක්‍රිස්තුස් වහන්සේව විවේචනය කරන්න පටන් ගන්නවා. මේ උත්තානේ ශරීරය ඒ හැම විවේචනයකටම අලුත්ම විදියකට හැඩතලයක් පෙන්නනවා. ඔබ හිතන්නට ඕන මේ දෙයි කියන දේ. ඒ මොකද්ද ඒ හැඩේ? ඒ හැඩේ තමා ක්‍රිස්තුස් වහන්සේ ඇතුල් වෙනවා බොහොම ගැඹුරු සම්බන්ධයකට පියාණන් වහන්සේත් එක්ක. ඒ සම්බන්ධයත් එක්ක උන්වහන්සේ ඇතුල් වෙනවා මිනිසයාගේ පාපය කියන ඒ සම්බන්ධයට. ඒක ගැඹුරටම යනවා, පතුලටම යනවා. ඒ නිසා පාපේ පතුලටම ගිය නිසා මනුෂ්‍යයාගේ තියෙන හැම දෝෂයකටම ක්‍රිස්තුස් වහන්සේ ලක් වෙනවා. හැම දෝෂයකටම ලක් වෙනවා. ඒ නිසා උන්වහන්සේට අපේ තියෙන හැම දෝෂයක්ම ඇලෙන්න ගන්නවා. ඒ ඇලෙන දෝෂයේ රූප තමයි කුරුසේ ප්‍රතිමාවේ අපි දකින්නේ. කුරුසේ ප්‍රතිමාවේ දකින්න අපි කුරුසේ ප්‍රතිමාව දකින්නේ මේ ආකාරයෙන්. එතකොට අපේ තියෙන හැම දෝෂයක්ම අපේ තියෙන විවිධාකාර වූ පාප දෝෂවල හැඩතල ක්‍රිස්තුස් වහන්සේට සම්බන්ධ වෙනවා, බද්ධ වෙනවා.
මේ බද්ධවීම තමයි කුරුසේ ගමන කියලා කියන්නේ. ප්‍රේමවන්ත සහෝදර සහෝදරියනි, ඕක හරියට ලස්සනට පෙන්නනවා නම් ක්‍රිස්තුස් වහන්සේ ගෙත්සෙමිනියට යනවා, මල් උයනට ඇතුල් වෙනවා. උන්වහන්සේ මල් උයනට ඇතුල් වෙන්නේ තාත්තා එක්ක ගනුදෙනුවක් කරන්න. එහෙනම් ක්‍රිස්තුස් වහන්සේගේ ජීවිතය ඇතුලේ තියෙනවා සුන්දර වූ ස්ථානයක්. ඒක සුන්දර වූ ස්ථානයක්. හැබැයි මේ සුන්දර වූ ස්ථානයේ ඇතුලේ තාත්තා එක්ක සම්බන්ධ වෙලා ශක්තිය ඉල්ලන්නේ තමන් කරන්න යන වෙනස්ම දේ ගැන හිතලයි. ඒ නිසයි උන්වහන්සේගේ දහඩිය ලේ බින්දු බවට පත් වෙන්නේ. දහඩිය ලේ බින්දු බවට පත් වෙනකොට උන්වහන්සේ මේ ලෝකයේ තියෙන හැම ක්ලේශයක් එක්කම එකතු කරලා ඉවරයි සමාජය විසින්. උන්වහන්සේ බොරු දිවැසිවරයෙක්. උන්වහන්සේව වැරදි දේවල් මිනිස්සුන්ට උගන්වනවායි කියලා. ඒ වගේම උන්වහන්සේ මේ දේව මන්දිරය දින තුනකින් ගොඩනගන්න පුළුවන් මේ ආකාරයෙන් තර්කවලින් උන්වහන්සේ වසරණ කරන්න හදලා තියෙනවා. උන්වහන්සේ පාපිෂ්ඨ දේවල් එක්ක ඉන්නවා. මේ ආකාරයෙන් උන්වහන්සේට වැරදි දේවල් හලවලා ඉවරයි. මේක දරාගන්න අමාරුයි, ප්‍රතික්ෂේප වීමක්. ඊටත් වඩා කුරුසේ ගමන දැකලා තියෙන ඒ අමුතුම ආකාරයේ ඒ අත්දැකීම, හොරෙක්ට මිනිමරුවෙකුට දෙන ඒ අත්දැකීම තමන්ට වැරඳගන්න සිද්ධ වීම, ඒක පුදුමාකාර විදියට දරන්න බැරි ස්වභාවයක්. නමුත් ඒ හැඩතලයට ක්‍රිස්තුස් වහන්සේ ඇතුල් වෙනවා. ඒ නිසාමයි උත්තානේ ශරීරය, මේ ක්‍රිස්තුස් වහන්සේගේ උත්තානේ ශරීරය ගැන මාගේ මේ ඇලය දිහා බලන උන්වහන්සේගේ අත් පෙන්නව හැම වෙලාවකම. ඔබ වෙනුවෙන් ඔබේ ක්ලේශයන් මගේ ඇතුළට ඇදගත් ස්වාමීන් වහන්සේ මමයි. දැන් මේ හැම දෙයකින්ම නිදහස් වීම ඒ බලය ඔබට දීලා තියෙනවා මම. ඔබ මාත් එක්ක ඇලිච්ච නිසා නිදහස් වීමේ බලය ඔබට දීලා තියෙනවා. ප්‍රේමවන්ත සහෝදර සහෝදරියනි, සරලවම කියනවා නම් ඒක මේ ආකාරයෙන් දෙයක්. නාස්තිකාර පුත්‍රයා, එහෙමත් නැත්නම් ආදරවන්ත පියාණන්ගේ උපමාව ගත්තොත් එහෙම, මෙතනදී මේ පුතා තාත්තගෙන් ගිහිල්ලයි කොටස ඉල්ලන්නේ. එතකොට මේ පුතාගේ තියෙන හැසිරීම අනිත් දරුවට වඩා වෙනස්. නමුත් තාත්තා පුතාව දාලා යන්නේ නැහැ. පුතා තමයි තාත්තව දාලා ගියේ. තාත්තා හැමදාම පුතා එක්ක මනසින්ම හිටියා. ක්‍රිස්තුස් වහන්සේ දෙවියන් වහන්සේගේ ආදරය අපිත් එක්ක හැමදාම තිබ්බයි කියන්නේ හොඳම ලකුණ. ඒක හැඩතලයක් විදියට අපි ළඟ තියලා තියෙනවා. ඒක ක්‍රිස්තුස් වහන්සේගේ අමුතුම, දෙවියන් වහන්සේගේ ආදරය ලස්සනම හැඩතලය ක්‍රිස්තුස් වහන්සේ. මේ හැඩය රූපය ක්‍රිස්තුස් වහන්සේ. ඒ රූපය අපිත් එක්ක හිටියා. මේ දරුවා තමන්ට හම්බ වෙච්ච හැමදේම උස්සගෙන ගිහිල්ලා නැති නාස්ති කරලා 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 සතෙක්ගේ තැනට වැටෙනවා. සතෙක්ගේ තැනට වැටුනන් පස්සේ ඌර දිහා බලලා බලනවා, මේ තරම් මීටත් වැඩි අන්ත තැනකට මම වැටලා තියෙන්නේ. හැබැයි අපේ තාත්තා මාව අතහරින්නේ නැහැ. එතකොටයි යාට තේරෙන්නේ තාත්තාගේ ඒ ආදරේ, ඒ හැඩය මංගාව තාමත් තියෙනවයි කියලා. ඒක තේරුම් ගත්තේ නැහැ මුලින්ම. නමුත් එයා තේරුම් ගත්තා, මම තේරුම් ගත්තේ නැති වුණාට මගේ තාත්තා ළඟ ඉන්න සේවකයන්ට මේ විදියට දුක් විඳින්න නැහැ, ඒ ගොඩාක් සැප විඳිනවා. මේ දේ හරි වැදගත්. උත්තානේ ක්‍රිස්තුස් වහන්සේ අපිට මතක් කරන්නෙත් අන්න ඒ දේ. ඔයා පුතේ කොච්චර අන්ත හසරණ තැන්වලට වැටලා තියෙනවද කියන කාරණාවේදී ඔයාට මාව අමතක වෙලා තියෙන්නට පුළුවන්. උදාහරණයක් විදිහට යම් කිසි ඇබ්බැහිවීමක් තුළ, එහෙමත් නැත්නම් ඔබට දේවස්ථානයේ ඉරිදා පූජාව යම් කිසි ආකාරයකට අවශ්‍යතාවයක් නැහැ වගේ දැරිලා ඇති. මේ කිසිම දෙයකදී ඔයා මාව දාලා ගියා මිසක මම ඔයාව දාලා ගියේ නැහැ. ඒ ආදරේ හැඩතලයේ ඔයා ළඟම තවමත් තියෙනවා. ඔයා දැක්ක දවසට ඔබ මතක් කරගන්න ඕන මෙච්චරයි, මම ඔයාට දඬුවම් කරන්නේ නැහැ, මම ඔයාව නිදහස් කරලා ඉවරයි කියන දේ. උත්තානේ කීර්ති ස්වාමීන් වහන්සේගේ ශරීරය
අපිව නිදහස් කළා කියන කාරණාවේ ලස්සනම රූපයයි. ඒ දේ තමයි අපි දකින්නට දකින්න ඕන හැම වෙලාවකදීම උත්ථානයේ කිතුසමිඳුන්ගේ ඒ ප්‍රතිමාවත් දකින්නකොට උන්වහන්සේගේ රූපේ අර දවල කාන්තියෙන් තියෙන හැඩතලයෙන් අපි දකින්න උන්වහන්සේ අපිව නිදහස් කරලා ඉවරයි. මහා සිකුරාද රතු පාටට තියෙන හැම දෙම අලලුය සෙනසුරාදෙන් පස්සේ සුදු පාටට හැරෙන්නේ ඒ පවිත්‍ර වීමයි. ඒ පවිත්‍ර වීම ඔබ හොයාගෙන ගියේ නෑ. බාත්รูම් එක ඔයයි හොයාගෙන යන්නේ. සබන් කෑල්ල ඔයයි හොයාගෙන යන්නේ. ඔයව හොයාගෙන ඉන්නේ නෑ නේ කවුරුත්. ටූත් පේස්ට් එක ඔයයි හොයාගෙන යන්නේ පුතා. ඒ වගේම හැම ජිම් එක ඔයයි හොයාගෙන යන්නේ. ඔයාගේ ඩයට් එක ඔයයි හොයාගෙන යන්නේ. ඒව කිසි දෙයක් ඔයව හොයාගෙන ඉන්නේ නෑ. හැබැයි ක්‍රිස්තුස් වහන්සේව ඔයා හොයාගෙන ගියේ නැති වුණාට දෙවියන් වහන්සේව හොයාගෙන ගියේ නැති වුණාට දෙවියන් වහන්සේ තමන්ව හඳුනන හඳුනන්නේ නැති හැම කෙනෙක්මම ගාව හොයාගෙන ඇවිත් ඉන්නවා. එතනදී උන්වහන්සේට ඔයා නිසා ගොඩක් දේවල් විඳින්නත් සිද්ධ වෙනවා. ඔයා විඳින අපවිත්‍රකම් විඳින්නත් සිද්ධ වෙනවා. හැබැයි ඒ හැම දෙයක් ඇතුළෙම උන්වහන්සේ ඔයාව උත්ථාන කරන්න බලාගෙන ඉන්නවා. ඒක ගැඹුරටම යනවා. එදා ක්‍රිස්තුස් වහන්සේ ඒ ලකුණ අපිට පෙන්වලා ඉවරයි. උන්වහන්සේ මල්ලුවෙනට ඇතුල් වුණා. උන්වහන්සේ කුරුසේ ඇන ගැහුවා. උන්වහන්සේ උත්ථාන වුණා. ඒ වගේම හැමදාමත් දිව්‍ය සප්‍රසාද ආකාරයෙන් මම දිව්‍ය සප්‍රසාදයේ ජේසුව ලබනකොට උන්වහන්සේ මගේ ක්ලේශයන් මැද්දෙන් ඇතුළටම ගමන් කරනවා. මම දිවෙන් ආමෙන් කියලා ලබනකොට මගේ ඇතුළටම ගමන් ගන්නවා. උන්වහන්සේ මා තුළ මගේ පාපිෂ්ඨ ස්වභාවය ඇතුළේ, මගේ ඇල්මැරුණු කම්මැලි ස්වභාවය ඇතුළේ, මගේ උද්දච්චකම් ඇතුළේ, මගේ අවිශ්වාසය ඇතුළේ, මගේ තර්ක විතර්ක ඇතුළේ උන්වහන්සේ ඇවිල්ලා ඇතුළටම යනවා. ගිහිල්ලා උන්වහන්සේ මගේ තියෙන හැම ක්ලේශයක්ම වැළඳ ගන්නවා. උන්වහන්සේටයි රිදෙන්නේ. ඔබ ඕන දෙයක් කරන්න ඔබේ උද්දච්චකම් ඇතුලේ ඔබ කරන හැම දෙයක් ඇතුළෙම ඒ ක්‍රිස්තු ශරීරය තමයි හැම වෙලාවකදීම ඔබ හදන්නේ. මොන ක්‍රිස්තු ශරීරයද හදන්නේ? අර කුරුසේ ඉලිලා ඉන්න ක්‍රිස්තු ශරීරය. හැබැයි දවසක් එනවනේ ඔබ තේරුම් ගන්න, මම මේ ජීවත් වෙච්ච රටාව මොකක්ද? ඇයි මම මෙහෙම ජීවත් වුනේ? මට මෙහෙමත් ජීවත් වෙන්න තිබ්බා නේද? එක තරුණ පුතෙක් දුරකථන ඇමතුමක් දෙනවා මේ ශුද්ධෝ සතිය තුලදී. ඉතින් දීලා මේ දුරකථන ඇමතුමේදී එක්තරා තැනකදී එයාගේ කටින් එළියට එනවා, ෆාද අපි මේ ජීවත් වෙන විදිය වෙනස් වෙන්න ඕන නේද? මං ඇහුවාම ඇයි කියලා, නැහැ මට එහෙම හිතෙනවා. අපි ජීවත් වෙලා ඉන්නේ හරියට අපි දකින අපිට පෙනෙන දේවල් අනුව අපිත් ඒ විදියට යන්න ඕනේ කියලා. නමුත් අපි ඒ විදියට නෙවෙයි ජීවත් වෙන්න ඕනේ කියලා මේ පහුගිය හැම සිද්ධියක් එක්කම යාඥාවත් එක්ක ඇතුළේදී මට හිතුණා. අන්න එතනයි උත්ථානයේ හැඩතලය දකින්නේ. ක්‍රිස්තුස් වහන්සේ ඒ දේ අපිට පෙන්නවා. උන්වහන්සේ දැන් දේව පුත්‍රයානේ. දේවත්වය අතහැරලා මනුෂ්‍යත්වයට ආවම අපි වගේ කෙනෙක් උනේ. උන්වහන්සේ පෙන්නනවා ඔබට මේ වගේ කුරුසේ ගමනක් තියෙනවා. එතකොට එතනදී ඔබ උත්ථානයේ ශරීරය දකින්නේ ඔබේ ක්ලේශයන් අතහැරපු දවසයි. එදාට තමයි ඔබ අර ගල ඉවත් කරලා දවල කාන්තියෙන් බැබලිලා වැජබෙන්නට පටන් ගන්න. මේ කාරණාව ඉෂ්ට සිද්ධ කරන කාර්යය තමයි උත්ථානයේ ජේසුස්මන්ගේ කාර්යය. ඒක මේ දින 40 පුරාවට කරමු. ඊළඟ දින 40. චතාරික දින 40 හරි ප්‍රසිද්ධයි අපිට. නමුත් මේ උත්ථානයේ දින 40 ඊට පස්සේ ශුද්ධාත්මයන් වහන්සේගෙන් පිරෙන්න අපිට පෙන්තකොස්ත දවසේ එනවා. ඊට පස්සේ ඒ වෙනුවෙන් අපි මොකද්ද කරන්නට යන්නේ? දැන් අපි අගුළු දාලා දොර ජනෙල් වහගෙන ඇතුළට වෙලා යාඥා කිරීමේ හැඩතලයකට යන්න ඕන. ඒ කියන්නේ මගේ ඇතුළාන්තයේ ඇතුළට යනවා. මට එළියේ මම තර්ක කර කර යාඥා කරපුවා නෙමෙයි. අපේ අම්මට ඕන නැති දෙයක් නෑ. හැම වෙලේම කොන්ති කිව්වද කොන්ති කිව්වද කොන්ති කිව්වද. හැන්දෑවේ 6ටම කොන්ති කියන්න ඕනද? වෙන වෙලාවල් නැද්ද? නිදාගද්දි මම කොන්ත පන්ති එක්කන. මේ වගේ තර්ක කර කර කරපු දේවල් ඒ ජනේලේ වහන්න. එතකොට එළියේ ඉන්න කාවත් ඔබව පේන්නේ නැහැ. ඒ වගේම ඔබ සමහරක් කියලා කියනවා
මට යාඥා කරන්න ආසයි ටික දවසක්ද එකපාරට මගහැරලා යනවා. ආ ඒ දොර ජනේල් වහලා දාන්න. දැන් හිතන්නේ මෙච්චරයි. මම මේ ක්‍රිස්තුස් වහන්සේ මගේ ඇතුළේ ඉන්නවා. ඇයි මම යාඥා කරන්න ඕන? ඇයි මගේ ජීවිතය මේ වගේ තවමත් ජීවත් වෙන්නේ? ඇයි මේ ලෝකේ සමහරක් මිනිස්සු නැති වෙද්දි මම තවමත් ජීවත් වෙන්නේ? ඇයි මේ ලෝකේ අතපය නැති මිනිස්සු ජීවත් වෙනකොට, අන්ධ මිනිස්සු සතුටින් ජීවත් වෙනකොට මම මගේ ජීවිතේ කලකිරීමෙන් හිතන්නේ? අන්න එතනයි උත්ථානයේ ශරීරය තියෙන්නේ. එතනයි ජේසුගේ අර දුක් විඳින ශරීරය උත්ථානයකට පමිණවන්නේ. ඒක කරන්න පුළුවන් ඔබටමයි. එනිසා ඇතුල් කාමරයට යන්න, ඔබ යාඥා කරන්න ගැඹුරින් සම්බන්ධ වෙන්න ජේසුත් එක්ක. ක්‍රිස්තුස් වහන්සේගේ හැඩතල වලින් ඔබ පිරෙන්න. ඔබේ ජීවිතයේ හැඩතල ක්‍රිස්තුස් වහන්සේගේ ජීවිතයත් එක්ක සම්බන්ධ වෙලායි තියෙන්නේ. කමතක කරන්නට එපා. ආදරවන්ත පියාණන් පුතත් එක්ක හැමදාම මනසින් බැඳිලා හිටියා. ඒ පුතා කවමදාක්වත් බැඳිලා හිටියේ නැහැ. හැබැයි තේරුම් ගත්ත දවසේදී පුතා දුර තියා එනකොට මේ තාත්තා හඳුනගත්තා. තාත්තා හඳුනගත්තා. ඒ කියන්නේ ඒ තාත්තට වැඩක් නැහැ පුතා මොන ජරාවක් ගහගෙන ඇතුළට එනවද කියන එක. තාත්තට වැදගත්කමක් තියෙන්නේ දුර තියා එන්නේ මගේ පුතයි කියලා දැනගන්න එක. එහෙනම් ඔබ මේ ලෝකෙට හෙවද්දි උන්වහන්සේ ඔබට දුන්න ලස්සන දිව්‍යමය ආත්මික ස්වરૂපයක්. ඒ ස්වરૂපය දෙවියන් වහන්සේට පේන්න ඕන. මෙන්න දිස්නේ ගහනවා ස්වර්ගයට ගැලපෙන ඒ ආත්මය. එතකොට උන්වහන්සේ ඔබව දුවගෙන ඇවිල්ලා බදාගනි. එනිසා අපි තමයි දෙවියන් වහන්සේගෙන් ඈත් වෙලා ඉන්නේ. දෙවියන් වහන්සේ අපෙන් ඈත් වෙලා නෙවෙයි. අපි තමයි දෙවියන් වහන්සේගේ මුහුණ බලන්නේ නැත්තේ. දෙවියන් වහන්සේ අපේ මුහුණ බලන්නේ නැතුව නෙමෙයි. gedara karadara ප්‍රශ්න එනකොට උත්තානේ කිතු සමිඳුන්ගේ රූපය මෙනෙහි කරන්න. ඒක බලන්න. ඒ හැඩතල දිහා බලන්න. උන්වහන්සේ වස්ත්‍ර නැතිව ඇනවලින් එල්ලිච්ච රතු පාටට දිලිසෙච්ච ඒ රත මගේම ක්ලේශයයි. උන්වහන්සේට ගෑවුනේ. ඒ නිසා ඒ ක්ලේශ මංගාව තාමත් තියෙනවා. උන්වහන්සේ අදටත් කැමති මං වෙනුවෙන් ඇන ගැහෙන්න දිනපතා දිව්‍යාගීදී ඒ දේ සිද්ධ වෙනවා. ඒ නිසා මගේ සිත් හැරීමේ දවස තමයි ඒ ක්ලේශයෙන් පිරිච්ච කුරුසේ ගමන ජයග්‍රහණය බවට පත් වෙලා උත්තානේ ස්වરૂපයක් බවට පත් වෙන දවස. ඒ ක්‍රිස්තුස් වහන්සේගේ ජයග්‍රහණය හැමදාටම තියාගෙන යන එක තමයි මේ උත්තානේ මේ සති කිහිපයේදී අපිට තියෙන ආරාධනාව. ඒ ආරාධනාව අපි පිළිගත්තනම් චතාරිකයේ මම කරගෙන අහපු හැම වෙනස් වීමකම තියෙන ලස්සන හැඩතල ටික උත්තානේ ශරීරයට සම්බන්ධ කරනවා. ඒව අතහැරලා පුරුදු ජීවිතයට යන්නේ නැහැ. එහෙනම් ඔබේ හැඩතලය මොකද්ද? උත්තානේ ජේසුට සම්බන්ධ කරන්න. ජේසු පිහිටයි.